යාළුවනේ අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ කවීෂ ටෙක්නොලොජි YouTube channel එකත් එක්කයි. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් පාවලින් දෙන රතු පාට subscribe icon එක click කරලා මතක තියු අනිත් පැත්තෙන් ඉන්න bell එක all icon එක click කරන්න. හරි යාළුවනේ මම අද ඔයාලට කියන්න යන්නේ පොඩි channels දෙකක් ගැන. අපි යන් YouTube එකට. හරි යාළුවනේ මම YouTube එකට දැන් ආවා. ඔයාලා මෙතන උඩ තියෙනවා search bar එක. search bar search කරන්න ඕනේ ANUHAS Free Fire කියලා. මේ channel වල links description එකේ comment box එකේ දෙකේම තියෙනවා. මෙන්න මෙතන subscribe කියලා bell icon එක තියෙනවා. ඒක click කරලා මතක තියු මෙතන bell එක තෝරලා icon එක දෙන්න. මෙයාගේ videos මෙයාගේ video like කරලා comment දාන්න. අනිත් channel එකෙන් ළඟදී subscribers 50 නම් give එකක් ඔයාලට දෙනවා. හරි. අපි යන් අනිත් channel එකට. මම මගේ channels වලින් ගන්නම් channel එක. what search කරන world cup LK කියලා. ඔයාලා මේ වගේ හම්බෙනවා channel එක. මේ channel එකට ගිහිල්ලා මතක ඇතුව මෙන්න මෙතන තියෙන subscribe කියලා bell එක icon එක. ඒ click කරලා මෙන්න මෙතන bell එකේ all icon එක දෙන්න. එතකොට මේ channel එකේ video එකක් දැම්මත් ඔයාලට notification එක කරලා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ channels දෙකේම links description එකේ comment box එකේ මම දානවා. එහෙනම් අනිවාර්යෙන් මේ channels දෙකම subscribe කරලා bell එකත් ගහලා මේ කොල්ල දෙන support එක දෙන්න. Thank you.